Hi, good morning. අද ඇවිල්ලා ඉන්නේ කළු බෝවිල. කළු බෝවිලට ආවා අපේ ගෙවල් කිට්ටුව කට්ටියක් එක්ක කළු බෝවිල හොස්පිටල් එකට ආවා. හොස්පිටල් එකට ඒගොල්ලන්ව දාලා මම දැන් ගොඩක් වෙලා ඉඳලා ඉන්නවා. ඉතින් පාරේ අයිනේ. පාරේ අයිනේ කිව්වට මම මේ ඔය පාරේ අයින් නවත්තන් ඉන්නේ මේ මගේ දෙපැත්තෙම තියෙන්නේ, එක පැත්තක තියෙන්නෙත් වාහන සේල් එකක්, අනිත් පැත්තේ තියෙන්නෙත් වාහන සේල් එකක්. මේ පැත්තේ ඉතින් වාහන සේල් තමයි වැඩි. අපේ පැත්තේ එළවලු කඩ වගේ මේ පැත්තේ වාහන සේල්. දැන් මෙතන තියෙනවා අලුත්ම වාහන සෙට් එකක් තියෙනවා දාලා. ලෑන්ඩ් ක්‍රූසර් එකක් තියෙනවා මේ උඩ නග්ගලා දාලා තියෙනවා ඔය නිකන් මේ උඩ තට්ටුවට යන මේ එක දිගේ නග්ගලා දාලා තියෙනවා. ඊට උඩින් තියෙනවා මේ තව සෙට් එකක් තියෙනවා. ඔහොම ඉන්නකෝ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඔය තියෙන්නේ ලෑන්ඩ් ක්‍රූසර් එකක් තියෙනවා උඩ නග්ගලා. ඊට පස්සේ තියෙනවා ෆෝඩ් එකක් තියෙනවා අතන. රේන්ජර් එකක්ද කොහෙද? ඔව්, ෆෝඩ් රේන්ජර් එකක් තියෙනවා ඉතින් ඉස්සරහා. ඒ ආයි තියෙනවා එහා පැත්තේ ෆෝඩ් එකක් තියෙනවා. ආයි ටොයෝටා රේස් එකක් තියෙනවා. වාහන ගොඩක් තියෙනවා. උඩ තට්ටුවේ දාලා තියෙනවා හයිලක්ස් තියෙනවා. වැගන් ආර් තියෙනවා. එතකොට මේවා මේ මොනවද කියන්නේ ඒවට මේ ටොයෝටා කැම්රි එකක් තියෙනවා. වාහන නම් තියෙන ඇත්ති වෙන්නේ. හැබැයි වාහන ගන්න මිනිස්සුන්ට සල්ලි නැති එකයි ප්‍රශ්නේ. බඩු තියෙනවා ඕන තරම්. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මං කිව්වේ මගේ අනිත් පැත්තේ තියෙනෙත් වාහන සේල් එකක් කියලා. ඔය මගේ මේ පිටිපස්සෙන් පේනව නේද මේ වාහනයක් ඔය. නේ? ඒ වගේ වාහන සේල් එකක් තියෙන ඒකෙත්. වාහන සේල් එක මැද්දට වෙලා මම ඉන්නවා ත්‍රී වීල් එකට වෙලා. ඔය පේනව නේද මං කිව්ව අර ලෑන්ඩ් ක්‍රූසර් එකක් උඩ නග්ගලා දාලා තියෙනවා කියලා. දකින්න කොටත් ආසයි ඉතින් ඔය වගේ ඒවා. නේ? ඊට ඉස්සරහෙන් තියෙන්නේ ෆෝඩ් රේන්ජර් එකක් තියෙන්නේ. ඒ ඔක්කොම බල බල මං ඉන්නවා ත්‍රී වීල් එකට වෙලා. දුකයි මොනවා කරන්නද? බලාගෙන ඉන්න.